ආයුබෝවන් සුබ දවසක්. පියවර ප්‍රොඩක්ෂන් YouTube නාලිකාවත් එක්ක එකතු වෙන ඔබ සැම අපි සාදරයෙන් පිළිගන්නවා. ඔබ තවමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන රතු බටන් එක ඔබලා සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙවැනි වීඩියෝ දිනපතාම නරඹන්න ඔබ ගාවටම පණිවිඩයක් ගෙන්න ගන්න බෙල් අයිකනයත් ක්ලික් කරන්න. ආයුබෝවන්, ඉතාම හදිසියෙන් හදිසි තීරණයක් ගන්නට ඕන නිසා, ඉක්මන් තීරණයක් ගන්නට ඕන නිසා මේ යෝජනාව වීඩියෝවක් මාර්ගයෙන් ඔබට ඉදිරිපත් කරනවා. මේ අදාළ කෙනා ඉන්නේ ඕස්ට්‍රේලියාවේ. දැනට එයා ලංකාවට ඇවිදින් ඉන්නවා. තව මාසයක් පමණ ලංකාවේ රැඳී ඉන්නවා. ඉපදිලා තියෙන්නේ 1979 10 වෙනි මාසේ. එයා උපාධිධාරියෙක්, පදිංචි වෙලා ඉන්නේ හෝමාගමට කිට්ටුව. සහෝදර සහෝදරියන්, සහෝදර එක්කෙනෙකුයි සහෝදරියකුයි ඉන්නවා. දෙන්නම විවාහකයි. මේ අදාළ පුද්ගලයා දික්කසාද වෙච්ච කෙනෙක්, දරුවෝ නෑ. එයා ඕස්ට්‍රේලියාවේ ව්‍යාපාරයක් කරනවා රැකියාවට අමතරව. ලංකාවේ ගෙවල් දොරවල් සියල්ලම තියෙනවා. කඩවසම් පුද්ගලයෙක්. එයා හොයන්නේ ඉගෙනගත්තු පියකරු මනාලියක් ඕස්ට්‍රේලියාවට කැඳවාගෙන යන්නට. ඕස්ට්‍රේලියාවේ එයාට ජීවත් වීම සඳහා කිසිම ප්‍රශ්නයක් නෑ. ඕස්ට්‍රේලියාවට කැඳවාගෙන යන්නට සුදුසු පියකරු මනාලියක් තමයි එයා හොයන්නේ. ඕස්ට්‍රේලියාවේ එයාට පුරවැසි භාවයේ තියෙනවා, පුරවැසි භාවයේ තියෙනවා. ඒ නිසා මනාලියක් කැඳවාගෙන යන්නට කිසිම අපහසුතාවයක් නැහැ. ඔබ උනන්දුවක් දක්වනවා නම් කතා කරන්න. මම කෙලින්ම එයාගේ දුරකථන අංකය දෙන්නම්. මේ සමග එයාගේ කෙලින්ම දුරකථන අංකය ඇති. ඔබ උනන්දුවක් දක්වනවා නම් කෙලින්ම දුරකථන අංකයට කතා කරලා එයා සම්බන්ධ කරගෙන විස්තර සියල්ලම දැනගන්න ඔබ කැමති නම් ඒ කටයුත්ත ඉටු කරගන්නට අපට එය ලොකු සන්තෝෂයක් වෙනවා. සාමාන්‍යයෙන් අපි කෙලින්ම දුරකථන අංක දෙන්නේ නැහැ. නමුත් මෙහි තියෙන වැදගත්කම සහ අවශ්‍යතාවයේ ඉක්මන්කම නිසා තමයි මේ දුරකථන අංකය දෙන්නේ. ඔබ උනන්දුවක් දක්වනවා නම් කතා කරලා සියලු කටයුතු කරගන්න. ආයුබෝවන්. ඔබ කෙලින්ම මේ මහත්මයාට කතා කරලා ඔබට ලැබෙන ප්‍රතිඵලය අපට කියන්න. එතකොට අපි ඉදිරි කටයුතු කරන්නට ඔබට උදව් උපකාර කරන්නම්. ඔබ වීඩියෝව නැරඹුවාට බොහොම ස්තුතියි. ඔබේ සියලු බලාපොරොත්තු ඉෂ්ට වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තුනුරුවන්ගේ සරණයි, දෙයියන්ගේ පිහිටයි.